හොඳයි මේ පාඩමේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද මල්ටිපල් රිග්‍රෙෂන් එකක් SPSS වලදී කරගන්නේ කියලා. මේක කලින් පාඩමේදී මම කියලා දුන්නා සිම්පල් රිග්‍රෙෂන් එකක්. ඒ කියන්නේ එක ඩිපෙන්ඩන්ට් වේරියබල් එකක් සහ එක ඉන්ඩිපෙන්ඩන්ට් වේරියබල් එකක් සමග අපි රිග්‍රෙෂන් ඇනලිසිස් එක කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ මල්ටිපල් රිග්‍රෙෂන් කියලා කියන්නේ මේකදී සිද්ධ වෙන්නේ එක ඩිපෙන්ඩන්ට් වේරියබල් එකයි ඒකට බලපෑම් ඇති කරන ඉන්ඩිපෙන්ඩන්ට් වේරියබල්ස් දෙකකට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. උදාහරණ විදිහට අපි මේ අරන් තියෙන abc company sales.sav කියන SPSS ෆයිල් එකේ තියෙන්නේ sales value එක තියෙනවා. ඒකට බලපෑම් ඇති කරන online ad සහ promotion කියන expenditures variable දෙක තියෙනවා. ඒතකොට මේකේ dependent variable එක තමයි sales value, online ad සහ promotion කියන දෙක තමයි independent values. එහෙනම් අපි අර විදිහටම analysis regression linear කියන තැනට ගිහිල්ලා dependent variable එක අපි දානවා sales value, independent variables online advertising සහ promotion cost මේ කියන එක දාලා මේ කිසිම වෙනස්කමක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපි ඕකේ කරමු. ඊට පස්සේ අපිට simple regression එකේ වගේම මෙහෙදිත් tables තුනක් අපිට create වෙනවා. model summary, ANOVA සහ coefficients කියලා. මේකෙදිත් එතකොට අර විදිහටම තමයි R value එකකින් correlation එක, R square එකෙන් model adequate එක. මේක අනිවාර්යයෙන් significant වෙන්න ඕනේ. F value එක 0.05 කට වඩා අඩු වෙන්න ඕනේ. coefficient table එකත් අනිවාර්යයෙන්ම අපි ඉස්සෙල්ලා බලන්නේ significant value එක 0.05ට වඩා අඩුයිද කියලා. මේක ඇටින් නම් ප්‍රශ්නයක් නැහැ. 0.05ට වඩා අඩුයි. ඒ කියන්නේ මේ හැම දත්තයක්ම significant විදිහට අපිට ගන්න පුළුවන්. මේකෙදිත් මේ b value එක තමයි අපි multiple regression equation එක නිර්මාණය කර ගැනීමට ගන්න. මේක ගන්නවා අපි constant value එක විදිහට. මේක minus ආවට ප්‍රශ්නයක් නැහැ. අපිට minus අගයක් දාන්න පුළුවන් අපේ equation එකට. ඊළඟට x එක විදිහට මේ අගයත් x දෙක විදිහට මේ අගයත් අපිට simple regression එක වගේම තමයි ඒකටම තව independent variables දෙකක් add වීම තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. ඊළඟට මෙහෙදී අපි මේ දත්තේ interpret කරනවා නම් අපිට කියන්න පුළුවන් online advertising cost කියන variable එකේ එක unit එකක් වෙනස් වන විට එක ඒකකයක් වෙනස් වන විට sales value කියන variable එකේ units 24ක් වෙනස් වෙනවා. වගේම තමයි promotion cost කියන variable එකේ එක unit එකක් වෙනස් වන විට sales value කියන variable එකේ units 18ක වෙනස් වීමක් සිද්ධ වෙනවා. වගේම මේ beta value එකෙන් අපිට කියන්න පුළුවන් මේ online cost සහ sales value නැත්නම් promotion cost සහ sales value අතර තියෙන impact එක කොච්චර බලපෑමක් තියෙනවද කියලා. ඉතින් ඔය විදිහට තමයි අපි සරලව multiple regression එකක් SPSS වලදී කරගන්න නිසා ඒ අදාළව අපිට ලැබෙන දත්ත වලින් අපේ analysis එක සිදු කරන්න නිසා මේ data interpret කරන්න.